මහත්මයා බුදු මාලාවක්, තෙල්බේ නර්තනය, දැඩිමුණ්ඩ දේවරථය, සලුපාලි නර්තනය, හස්තේ කතකලි නර්තනය, බණ්ඩාරගම සජිත් මහත්මයාගේ ඊශ්වර දේව රථය, පතුරු නර්තනය, හස්තේ බුදුරැස් මාලාව, අශ්වරාජ නර්තනය, හංස නර්තනය, බණ්ඩාරගම සජිත් මහත්මයා, සූනියම් දේව රථය, වඩිකපඩුන නර්තනය, නාගරාක්ෂ නර්තනය, කහපොළ සමන් මහත්මයා අපේ පෙරහැරවල් වලට නිතර සම්බන්ධ වෙන බුදුරැස් මාලාවක්, වෙස් නර්තනයේ හෝමගම වෙනුකු මහත්මයාගේ, කෝට්ටේ රාජාහස්තියා ආභරණ කරඬුව වැඩමවන්නට නියමිතයි. වෙස් නර්තනයේ හෝමාගම වෙනුකු මහත්මයාගෙන් නිලමේතුමා කුමාර රුතිගු මහත්මයා බුදුරැස් මාලාවක්, මල් කල නර්තනයේ බණ්ඩාරගම සජිත් මහත්මයාගෙන්, කාලී දේව රථය, භක්ති කාවඩි නර්තනයේ බණ්ඩාරගම සජිත් මහත්මයා, හස්තයේ බුදුරැස් මාලාවක්, කවිය ශාන්ති කර්ම නර්තනයේ කාපොළ සමන් මහත්මයාගෙන්, කඩවර දේව රථය, හස්තයේ බුදුරැස් මාලාවක්, කාවඩි නර්තනය කෝට්ටේ ජනක මහත්මයා සමගින් අවසාන රථය ගමන් කරනු ලබනවා. මේ මහා පෙරහැර ගමන් කරන්නට සෑහෙන වෙලාවක් ගත වෙනවා. අති විශාල ජනතාවක් වාර්ෂිකව මේ පැඩිගම, සුවාරපොළ, මොරටු පාර මේ ගමන් මාර්ගය ඔස්සේ රැඳී සිටින බව අපි දන්නවා. මේ වන විටත් මොරටු පාරෙහි බොහෝ ජනී ජනයා මේ අත්‍යලංකාර පෙරහැර සියසින් දකින්නට, ධාර්මික ප්‍රීති සුවයක් ලබන්නට සූදානම්වෙන් සිටින බව මා මීට ටික වෙලාවකට කලින් මොරටු පාර ඔස්සේ ගමන් කරනකොට දුටුවා. අපේ විස්තර ප්‍රචාරක මහත්මයා.